ආයිබෝවන් කියලා පිළිගන්නවා අදත් මගේ වීඩියෝ එකට. අද අපි කතා කරන්නේ වෙබ් කම්පෝනන්ට් ඩෙවලොප්මන්ට් වල තියෙන රික්වෙස්ට් ඩිස්පැචර් කියන අවස්ථාව ගැන. අපි බලමු මොකක්ද මේ රික්වෙස්ට් ඩිස්පැචර් කියන්නේ කියලා. What is request dispatcher? The request dispatcher interface provides the facility of dispatching the request to another resources. It might be HTML, servlet or JSP. This interface can also be used to include the content of another resource also. It is one of the way of servlet collaboration. මෙතනින් අපිට කියන්නේ අපිට මෙතන request dispatcher කියන එකෙන් අපිට HTML servlet JSP අතර redirect කිරීමකට කරන්න පුළුවන් අවස්ථාවක් තමයි මේ request dispatcher කියන්නේ. එතකොට මෙන්න මේ අතර අපිට ක්‍රම තියෙනවා forward කියලා ක්‍රමයකුයි include කියලා ක්‍රමයකුයි දෙකක් තියෙනවා. අපි බලමු මොකක්ද එතකොට මේ ක්‍රම දෙක කියලා. ඒ දෙක අතර වෙනස බලමු මොකක්ද කියලා. එතකොට මම මෙතන දාගෙන තියෙනවා අපිට තියෙන forward කියන method එකයි include කියන method එකයි දෙක. අපි මුලින්ම කතා කරමු මොකක්ද මේ forward කියන්නේ කියලා. forward කියන්නේ එතකොට අපේ client කෙනෙක් පළවෙනිටම request එකක් කරනවා servlet කියන එකකට. කියන්නේ JSP එකකට හරි servlet කියන එකට හරි තමයි client කෙනෙක් පළවෙනිටම request එක කරන්නේ. ඒ request එකේදී යා response එකක් හදනවා. ඒ response එක වෙනම තියාගෙන ඉන්නවා. අපි එතකොට ඒ servlet එක ඇතුළේදී ආපහු අපේ servlet 2 කියන කෙනාට forward කරෝදී එතකොට මෙන්න මේ servlet 1 ගේ response එක සලකන්නේ නැතුව එයා කෙලින්ම ගිහිල්ලා මේ servlet 2 කියන කෙනාගේ response එක generate කරගෙන ඒක තමයි අපේ අන්තිමට client output එකක් විදිහට පෙන්නන්නේ. එතකොට මෙන්න මේ අවස්ථාවේදී මේ servlet 1 කියන එකේ response එක අපිට මුකුත් පෙන්නන්නේ නැතුව ඒක අයින් වෙලා යනවා. එතකොට අපි බලමු මොකද්ද මේ include කියන්නේ කියලා. එතකොට include කියන එකේ forward එකට වඩා වෙනසක් තියෙනවා. එතකොට පළවෙනිටම client කෙනෙක් request එකක් කරන මේ servlet 1 එකට ඒකෙන් servlet 1 කියන්නේ අපේ JSP එකක් කියලා හිතමු. ඒ දෙක අතර ලොකු වෙනසක් නෑ අපි කලින් වීඩියෝ වල කතා කරා. එතකොට මේ servlet 1 එකට request එකක් කරාට පස්සේ එයාගේ ඉඳගෙන ආපහු දෙවනියට include කරනවා අපේ servlet 2 කියන එකට. එතකොට පළවෙනියට හැදලා තියෙන මේ servlet 1 ගේ response එක මෙතන store කරලා තියා ගන්නවා. එතකොට එයාගේ include කරාට පස්සේ එයාගේ ටිකත් අරගෙන ගිහිල්ලා මෙතන servlet 2 එකට එයාගේ response එකක් තියාගෙන එතකොට මේ දෙකම ආපහු මෙතෙන්ට අරගෙන එනවා. අපේ මෙන්න මේ servlet 1 කියන කෙනාට කියන අපේ මුලින්ම request එක කරපු කෙනාට servlet 1 ගේ response එකයි servlet 2 ගේ response එකයි දෙකම අරගෙන ඇවිල්ලා ඊට පස්සේ final response එක generate කරලා මෙතනින් ආපහු ඒ response එක අපේ client එකට සලස්වනවා final response එක විදිහට. එතකොට ඒ විදිහට තමයි මෙන්න මේ include method එකේදී අපේ redirect කිරීම කරාට පස්සේ response එක එන්නේ මේ දෙකේම තියෙන දේවල් අතර. අපි හිතමු මෙතන servlet JSP ඒ වගේ 10ක් 15ක් තියෙනවා කියලා. ඒ විදිහට අපි දෙක ඔක්කොටම මෙන්න මේ include කියන එක පාවිච්චි කරොත් ඒ හැම තැනදීම අපිට බලා ගන්න පුළුවන් හැම JSP එකක ඇතුළෙම තිබ්බ response එක ඒ හැම තැනම එකතු වෙලා අන්තිමට අපේ client ඒ final response එක විදිහට බලා ගන්න පුළුවන්. එතකොට අපි මේ දෙක අතර වෙනස අපි ප්‍රැක්ටිකල් එකක් කරලා බලමු කොහොමද කියලා හරියටම බලා ගන්න. හරි එහෙනම් අපි බලමු ප්‍රැක්ටිකල් එකට ගිහිල්ලා අපි මුලින්ම මෙතනින් ප්‍රොජෙක්ට් එකක් හදාගමු. මම මේකේ නම දෙන්න dispatcher කියලා. dispatcher 1 කියලා මම නම දෙන එකේ ඊට net කරලා මම ඉතින් finish කරගන්නවා. ඊට පස්සේ අපේ ප්‍රොජෙක්ට් එක මෙතනින් හැදලා තිනවා. ඒ ප්‍රොජෙක්ට් එකේ මම මෙතනින් මෙන්න මේ index.html කියන එක අයින් කරගන්නවා. අපි ඒක වෙනුවට අපි හදාගමු index.php කියලා එක.
index.jsp කියලා එකක් හදාගමු අපි. මම මෙතනින් index කියලා නම දෙන්න. හරි, එතකොට අපේ index.jsp එක හැදලා ඉවරයි. ඊට පස්සේ මම මෙතනින්ම මෙන්න මේක අයින් කරගන්නවා. මේක අයින් කරගෙන මම anchor tag එකක් දෙනවා. anchor tag එකක් දාලා අපිට redirect කරන්න ඕන තැනකට අපි මේක යවා ගමු. anchor tag එක ක්ලික් කරාට පස්සේ මම එතනින් href එක ඇතුළට දෙනවා මට යන්න ඕන තැන. අපි A කියලා සර්වලට් එකක් හදාගන්න නිසා මම මෙතන A කියලා දෙන්න. ඊට පස්සේ මම මෙතනින් දෙනවා go to a servlet කියලා දෙනවා. ඊට පස්සේ මම මෙන්න මේ resources කියන එක ඇතුලේ අලුතෙන් servlet එකක් හදාගන්නවා A කියලා. ඊට පස්සේ මම මේකේ වැඩ කරන ටික ඔක්කොම අයින් කරගන්න. ඊට පස්සේ මේ ටිකත් අපිට ඕනේ නැහැ. මම මේ ටිකත් අයින් කරගෙන මම මෙතනින් මේකට doget method එක override කරගන්නවා. doget කියලා මේ method එක අරගෙන මම ඒකේ html දේවල් පෙන්වන්න ඕන නිසා මෙතනින් මම response කියලා අරගන්නවා. මම ඉස්සෙල්ලාම තේන් rename කරගන්නම් මේ නම් දෙක. මෙතනින් මම response කියලා අරගෙන set content type මේක. ඊට පස්සේ ඒක ඇතුලේ මම ලියනවා text html කියලා. ඊට පස්සේ මම මෙතනින් දාගන්න අපිට මෙතනින් බලා ගන්න ඕන නිසා output එක මොකක් කරේ response.getWriter.write කියලා. මෙතෙන්ට A කියලා දෙන්න. ඊට පස්සේ අපි බලමු ඊළඟට මෙන්න මෙතනින් අපි ක්ලික් කරලා බලමු යනවද කියලා. index.jsp කියන එක තියෙන මෙන්න මේ A කියන එක ක්ලික් කරාට පස්සේ අපි ඊට ඉස්සෙල්ලා මෙන්න මේ dispatcher 1 කියන එක deploy කරගමු. හරි, දැන් අපි deploy කරගත්තා. අපි එතකොට browser එකට ගිහිල්ලා localhost කියලා අපේ දෙමු dispatcher dispatcher 1 index.pgt කියන එකට අපි මෙතනින් කෝල් කරමු. ඊට පස්සේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න go to servlet කියන එකට ලින්ක් කරලා දෙන අපි බලමු. මේ ක්ලික් කරාට පස්සේ මේ ක්ලික් කරලා පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ A කියන එකට තමයි ගියේ මේ විදියට. ඒකේ response එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදියට. ඊට පස්සේ අපි බලමු මෙන්න මේ A කියන එකේ අපි redirect කරන්න ඕනේ. කියන්නේ අපි request කරන්න ඕන B කියලා servlet එකක් හදාගමු. අපි මුලින්ම ගිහලා මෙතනින් තව servlet එකක් හදාගමු B කියලා. ඒකෙත් මම මේ අපිට ඕන නැති කරන ටික මම අයින් කරගන්නම් මුලින්ම. මේකෙත් මම doget කියන method එක ඕල් කරගන්නම්. මේකෙත් අපි A යන කේම තිබ්බ ටික ගහලා මෙතනින් මම දාගන්නම්. මෙතන B කියලා දාගන්නවා. ඊට පස්සේ අපි මෙන්න මේ A කියන එකට ගිහිල්ලා මෙතනින් දාගමු request dispatcher එක. එතකොට request dispatcher මේක. ඊට පස්සේ dispatcher request dot get
get request dispatcher. මෙතනින් මං යන්න ඕන තැන ලොකේෂන් එක කියන්නේ B කියන සර්වර් එකට මට යවන්න ඕනේ. ඒක මම B කියන එක දෙන්න. ඊට පස්සේ මම දෙනවා dispatcher දෙමු අපි forward කියන එක. අපි මුලින්ම forward කියන එකෙන් දීලා බලමු. ඒතකොට අපි දැන් forward කියන එක මේ විදිහට අරගෙන මම මේක deploy කරගන්නවා. ඊට පස්සේ අපි browser එකට ගිහිල්ලා අපි කලින් පාර රික්වෙස්ට් කරලා කෙලින්ම ඒ කියන එකට තමයි ඇවිල්ලා තින්නේ. අතකොට අපි ආපහු මෙන්න මේ index.jsp කියන එකට ඇවිල්ලා මේක මෙන්න මේ go to servlet කියන එකට දෙමු. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ විදිහට B කියන එකට තමයි අපේ output එක විදිහට පෙන්නන්නේ. මෙතන තියෙන A කියන එකට ගිහිල්ලා තින්නේ. ඒත් අපේ මෙන්න මේ B කියන එකට ඇවිල්ලා තමයි අපේ output එක පෙන්නන්නේ. එතකොට මෙන්න මේ A කියන එක රික්වෙස්ට් කරාට B කියන එකේ forward කරපු නිසා B කියන එකේ response එක අරගෙන ඇවිල්ලා තමයි මෙන්න මෙතනින් අපිට පෙන්නන්නේ. එතකොට අපි බලමු එතකොට include එක කොහොමද කියලා මේ විදිහටම වැඩ කරන්නේ. අපි මෙතනින් මාරු කරමු මෙන්න forward කියන එක නැතුව අපි මෙතනින් මාරු කරමු include කියලා. මේ විදිහට include කියලා දීලා මම එතෙන්ට මෙතෙන්ට දෙන්න response කියන එක තැනටම මෙන්න මෙතනින් ආපු දාලා අපි දෙමු මෙතන BR එකක්. නැත්තම් මොකද වෙන්නේ? මේක එකටම විදිහට තමයි පෙන්නන්නේ. අපි මෙතනින් BR එකක් දෙමු. ඊට පස්සේ අපි බලමු නැවතතාවක් මේක රික්වෙස්ට් කරලා අපේ මෙන්න මේ index කියන එකේ ඉඳගෙන අපි බලමු මෙතන රික්වෙස්ට් කරලා කොහොමද කියලා පෙන්නන්නේ. එතකොට මෙන්න මේ විදිහට රික්වෙස්ට් කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් A B කියලා විදිහට මෙන්න මේ විදිහට තමයි දෙකම බලා ගන්න පුළුවන් අපිට. A එකේ තියෙන response එකයි B එකේ තියෙන response එකයි. එතකොට මෙන්න මේ විදිහට තමයි forward එකයි include එකයි අපේ dispatch අවස්ථාවේදී වැඩ කරන්නේ. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් නැවත හම්බෙමු.